අයිබෝන් කන්ෆිඩන්ස් කියන්නේ බිස්නස් මයින්ඩ් සෙට් එකට අත්‍යවශ්‍යම දෙයක්. පෞද්ගලික ජීවිතේත් ව්‍යාපාර ජීවිතේත් කන්ෆිඩන්ස් කියන්නේ ඔයාගේ හොඳම යාළුවෙක් වගේ. හැබැයි ඕවර් කන්ෆිඩන්ස් කිව්වහම සෑම කෙනෙක්ගේම හිතට එන්නේ නෙගටිව් අදහසක්. ලෝක ප්‍රසිද්ධ Apple සමාගමේ නිර්මාතෘ ස්ටීව් ජොබ් දවසක් කියනවා ලෝකේ වෙනස් කරන්න පුළුවන් කියලා හිතන අය එහෙම කරන්න උත්සාහ කරනවා. මේක හරිම ඕවර් කන්ෆිඩන්ස් එකක් වගේම හරිම ධනාත්මක දෙයක්. ඉතින් මේ ඕවර් කන්ෆිඩන්ස් එක හැම වෙලාවෙකම නෙගටිව් දෙයක්ද පොසිටිව් දෙයක්ද කියන එක අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් මේ දේ දැනගන්න වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා ආදරෙන් ඉල්ලන ගමන්ම ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා මාකටිං කරුණු දැනගන්න අපිත් එක්ක එකතු වෙන්න කියන ගමන්ම අපි යන් එහෙනම් අපේ වීඩියෝ එකට. ඕවර් කන්ෆිඩන්ස් කියන්නේ ව්‍යවසායක මයින්ඩ්සෙට් එක තුල අනිවාර්යයෙන්ම තිබිය යුතු දෙයක්. සෑම වෙලාවකම ඒක නෙගටිව් දෙයක්ම නෙවෙයි. කන්ෆිඩන්ස් එක කියන්නේ එක පැත්තක් මුවහත් කඩුවක් වගේ නම් ඕවර් කන්ෆිඩන්ස් එක කියන්නේ දෙපැත්තම මුවහත් කඩුවක් වගේ. 90%කට වඩා වැඩි අවස්ථාවල ඕවර් කන්ෆිඩන්ස් එකෙන් තමා ඩ්‍රීමර්ස්ලා සහ හීන හැබෑ කරගත්තු අය වෙනස් වෙන්නේ. මේ ඕවර් කන්ෆිඩන්ස් එක මගින් ව්‍යවසායකයන්ට නිර්භීතව නිවැරදි අවදානම් ගන්න පුළුවන් වෙනවා. නායකයන් තුළ තියෙන ඕවර් කන්ෆිඩන්ස් එකෙන් නොසැලෙන ආත්ම විශ්වාසය ඇති කරනවා හරියාකාරවම. තුන්වෙනි එක තමා නායකයන් තුළ මේ ඇති වෙන ආත්ම විශ්වාසයත් එක්කම නායකයන් වටා ඉන්න පිරිස ඉන්ස්පයර් වෙලා ඕනෑම දෙයක් සාර්ථක වීමේ සම්භාවිතාවය ඉතා වැඩි වෙනවා. මේ දෙයට හොඳම උදාහරණය තමා ඉලොන් මස්ක්. ඉලොන් මස්ක් කියන්නේ දැනට ලෝකේ ඉන්න ලොකුම කෝටිපතියා. ඉලොන් 2023-24 කාලෙදී කියනවා 2030 වෙනකොට එයා අඟහරු ග්‍රහලෝකයේ මත ජනාවාස ඇති කරනවා කියලා. NASA එක පවා හිතලවත් තිබ්බේ නැහැ අඟහරු ග්‍රහලෝකයේ මත ජනාවාස ඇති කරන්න. NASA එකේ හිටපු ප්‍රබල විද්‍යාඥයෝ පවා hina වුණා ඉලොන් කියන්නේ පිස්සෙක් කියලා. හැබැයි අද වෙනකොට ඉලොන් මාස්ක්ගේ SpaceX සමාගම මේකට ප්‍රියවර කිහිපයක්ම තියලා තියෙනවා. NASA ආයතනය පවා මේ සම්බන්ධයෙන් පුදුමය පළ කරලා තියෙනවා. 2026 වෙනකොට අභ්‍යවකාශ කාගෝ යානා අඟහරු වලට යන්න මේ වෙනකොටත් සැලසුම් ඉදිරිපත් කරලා තියෙනවා. මේක තමා හරිම ඕවර් කන්ෆිඩන්ස් එක කියන්නේ වගේම මේ දේ හරියට යූස් කරපු ප්‍රසිද්ධ අවස්ථාවක් කියලා අපිට කියන්න පුළුවන්. ඒ තියෙන නෙගටිව්ම කාරණාව තමා අධිතක්සේරුව නිසා එක තීරණයක ඉඳලා ඉක්මනින් වැරදෙන්න පුළුවන්කම. ප්‍රායෝගික ජීවිතයේ දන්න දේවල් පවා අධිතක්සේරුව මත වැරදෙන්න පුළුවන්. තව කෙනෙක් දෙන උපදේශක් නිවැරදි ගණනය කිරීමක් නොසලකා හැරලා ජීවිතයට අන්නවත් නැති අහලවත් නැති අවදානම් අරගෙන විනාශ වෙලා යන්න පුළුවන්. ගොඩක් ස්ටාර්ට්අප් බිස්නස් කඩාකට වැටෙන්නේ බෑඩ් අයිඩියාස් නිසා නෙවෙයි. ව්‍යාපාරය නිර්මාණය කරපු අයගේ තියෙන තීරණ ගැනීමේ අධික විශ්වාසය වෙන්න පුළුවන් ගොඩක් ව්‍යාපාර කඩාගෙන වැටෙන්න හේතුව විදියට. ව්‍යාපාර මයින්ඩ්සෙට් එකට අනිවාර්යෙන් ගන්න පුළුවන් දෙයක් තමා කොයිම වෙලාවකවත් ව්‍යාපාරයේ විෂන් එකට වඩා ව්‍යාපාර හිමිකරුගේ ඊගෝ එක උඩින් තියෙන්න හොඳ නෑ කියන එක. මොකද මේක තමා ව්‍යාපාරයේ කඩා වැටීමේ ආරම්භය. සරලව මේක අපේ භාෂාවෙන් කිව්වොත් එහෙම ඔයා දන්නවා ඔයා පොරක් කියලා. ඔයාට පොරක් කියලා ඔයාට විශ්වාසය තියෙනවා. ඉතින් මේ විශ්වාසය සෑම වෙලාවකම බිස්නස් එකේ විෂන් එකත් එක්ක පහලින් තමා තියෙන්න ඕනේ. මේකට හොඳම උදාහරණය තමා නොකියා සමාගම. නොකියා සමාගම පාලනය කරපු අය නොකියා මොබයිල් ෆෝන් එකට මොබයිල් ඇප්ලිකේෂන් වලට කිසිම අප්ඩේට් එකක් කරේ නෑ. මොකද මෙයාලා මාකට් ලීඩර් නිසා. හැබැයි අලුත් ප්‍රොඩක්ට් මාකට් එකට ඇවිල්ලා නොකියා සමාගම බංකොලොත් වෙන තත්ත්වෙටමපත් වුණා. මේ අවස්ථාවේදී ඔවුන්ට මයික්‍රෝසොෆ්ට් සමාගමට නොකියා විකිණීමට පවා සිද්ධ වුණා. මේ ඕවර් කන්ෆිඩන්ස් හොඳ සහ නරක අතරේ සෑම වෙලාවකම බැලන්ස් එකේ ඉන්න තමා හොඳම බිස්නස් මයින්ඩ්සෙට් එක වෙන්නේ. ඕවර් කන්ෆිඩන්ස් තියාගෙන ඉන්න ගමන්ම නිහතමානීව සෑම වෙලාවකම පාඩම් ඉගෙනගෙන සෑම කෙනෙක්ගෙම අදහස් අරගෙන සෑම කෙනෙක්ටම ඇහුම්කන් දීගෙන ඔයාගේ තීරණේ වෙනස් කරන්න පුළුවන් නම් අන්න ඒක තමා ඔයාගේ ජයග්‍රහණය වෙන්නේ. මේ ඕවර් කන්ෆිඩන්ස් එකත් එක්කම ඔයාගේ ශක්තියින් හරියටම ඔයා අඳුරගෙන හොඳට ඇහුම්කන් දීමෙන් දියුණුවේ පාරට ඔයාට ඇඩ්ජස්ට් වෙන්න පුළුවන්. ඔයාටත් මේ ඕවර් කන්ෆිඩන්ස් එක ගැන හිතන දේ වචන කිහිපයකින් කමෙන්ට් කරගෙන යන්න කියන ගමන්ම ඔයාත් මේ වගේ බිස්නස් මයින්ඩ්සෙට් වලට බිස්නස් කන්ටෙන්ට් වලට කැමති නම් අපේ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙන්න කියන ගමන්ම ගිහින් එන්නම් සුබ දවසක්.